Hi everybody, I welcome you all to Royce Teacher's YouTube channel. First of all, I thank you all for watching my videos. ඉතින් ඔයාලා අද නම් මගේ වීඩියෝ එකක් මුලටම බලන්න මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න like කරන්න යාළුවන්ටත් බලන්න share කරන්න. හරි. අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ සිරිතක් වශයෙන් කරන නැත්නම් පුරුද්දක් වශයෙන් කරන එහෙම නැත්නම් සිද්ධ වෙන දෙයක් ගැන අපි කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කියලා. එතකොට මම මීට කලින් වීඩියෝස් වලින් ඔයාලට කියලා දීලා තියෙනවා වර්තමාන කාල ක්‍රියාපද. ඒ කියන්නේ run, go, eat, jump, play අනේ වගේ. මේවා තියෙන්නේ බහුවචන ස්වරූපයෙන්. ඉතින් අපි මේ සිරිතක් වශයෙන් සිද්ධ වෙන කරන දෙයක් ගැන කතා කරනකොට අපිට මෙන්න මේ ක්‍රියාපදය ඒකවචන බහුවචන වලට කඩා ගන්න වෙනවා. එතකොට හොඳට මතක තියාගන්න යම් ක්‍රියාපදයක් O එකෙන් X එකෙන් SH එකෙන් CH එකෙන් ඉවර වෙනවා නම් අපිට සිද්ධ වෙනවා ඒකට ES දාන්න. එහෙම නැත්නම් y එකෙන් ඉවර වෙනවා නම් y අයින් කරලා IES දානවා. හැබැයි y එකට ඉස්සෙල්ලා තියෙන වවල් එකක් නම් අපි නිකම්ම s එකක් දාන්නේ. ඊළඟට ඉතිරි නාම පද වලට අපි දාන්නේ s විතරයි. හරි අපි බලමු. catch CATCH එහෙනම් CH එකෙන් ඉවර වෙලා තියෙන එහෙනම් catchers ES දැම්මා catchers. wash washers WASH එකෙන් ඉවරයි එහෙනම් ES washers. go goes goes. fix fixers fixers. fly එහෙනම් y එකෙන් ඉවර වුණාම මොකද වෙන්නේ y අයින් කළා IES දානවා flies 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 flies. මේක බලන්න play play. එතකොට y එකට ඉස්සෙල්ලා තියෙන vowel එකක් එහෙනම් අපි vowel එක තියෙන නිසා අපි නිකම්ම s එකක් තමයි අපි දාන්නේ plays. read reads. love loves. speak speaks. open opens. buy buys. teach teaches. cheat cheats. visit visits. come comes. wear wears. help helps. work works. drink drinks. export exports. මේක හොඳට මතක තියාගන්න. එතකොට අපි බහුවචන ස්වරූපයෙන් තමයි අපි හැම වෙලෙම ක්‍රියාපදේ දකින්නේ. catch, wash, go, fix ඒ වගේ. ඒක අපි ඒක වචන වලට හරව ගන්නවා es නැත්නම් s නැත්නම් ies දාලා. එතකොට ඊළඟට මතක තියාගන්න ඕන දෙයක් තමයි මෙන්න මේ බහුවචන ක්‍රියාපද අපි පාවිච්චි කරන්නේ I ඇතුළු. හොඳට මතක තියාගන්න I කියන්නේ ඒක වචනයක්. I ඇතුළු සියලුම බහුවචන නාමපද සමග. I ඇතුළු සියලුම බහුවචන නාමපද සමග. ඒ කියන්නේ I catch අපි කියන්නේ I love කියලා I love. එතකොට ඔයාලට හොඳට මතක තියෙයි I love we love they love. හැබැයි ඒක වචන එකක් එක අපි දාන්නේ ඒක වචන ක්‍රියාපදයක් she loves he loves. ඒ වගේම ඒ නිසා මතක තියාගන්න ඒක වචන නාම පදත් එක්ක අපි පාවිච්චි කරන්නේ ඒක වචන ක්‍රියාපද. I had සියලු මේක වචනත් එක්ක අපි පාවිච්චි කරන්නේ ඒක වචන ක්‍රියාපද. දැන් ඔය ටික හරියට ඔළුවට ගත්තොත් අපි බලමු වාක්‍යයක් හදාගන්නේ කොහොමද කියලා. අපි මෙහෙම කියනවා දැන් බලන්නකෝ. ඇත්තට මේ වාක්‍යය ඔයගලන්ට හොඳටම උරුයි. මං ඔයාට ආදරෙයි. මං ඔයාට ආදරෙයි. මම නම් I love. I කියන එක ඒක වචනයක් වුණාට අපි s දාන්නේ නැහැ. මොකද මං මුලම නීතියක් තියෙනවා. මම කිව්වේ බහුවචන ක්‍රියාපද එක යොදන්නේ I ඇතුළු සියලුම බහුවචන නාමපද. එහෙනම් I love my country. I love my country. මම මගේ රටට ආදරෙයි. I love my country. මම මගේ රටට ආදරෙයි. ඇය කිව්වොත් love කියනවද? she love කිව්වොත් හරිද? නෑ. she loves her country. ඇය ඇගේ රටට ආදරෙයි. she loves her country. ඇය ඇගේ රටට ආදරෙයි. අපි මෙහෙම කියනවා
ඒක එතකොට ඒ ආදරය කියන එක සාමාන්‍ය දෙයක්. එතකොට අපි කියනවා ඇය කියවන්නේ පරිවර්තන. එයා පරිවර්තන විතරයි කියවන්නේ. එහෙනම් ඒක normal සාමාන්‍ය දෙයක්. එහෙනම් she reads translations. she නම් ඒක වචන. එහෙනම් අපිට යොදන්න වෙන්නේ ඒක වචන ක්‍රියාපදයක්. ක්‍රියාපදේ ඒක වචන ස්වරූපය තමයි අපිට පාවිච්චි කරන්න වෙන්නේ. එහෙනම් she reads translations. she reads translations. අපි කියනවා මගේ තාත්තා කතා කරන භාෂා 4ක්. මගේ තාත්තා කතා කරන භාෂා 4ක්. ඒකත් පුරුද්දක්. නැත්නම් ඒක normal දෙයක්. සාමාන්‍යයෙන් එයා එහෙම තමයි. භාෂා 4ක් කතා කරනවා. එහෙනම් my dad speaks. එකක් එන්න ඕනේ. මොකද my dad කියන්නේ ඒක වචන. එහෙනම් අපිට යොදන්න වෙන්නේ ඒක වචන ක්‍රියාපද. my dad speaks 4 languages. භාෂා 4ක් කතා කරන මගේ තාත්තා. my dad speaks 4 languages. බැංකු අරින්නේ 9ට. උදේ 9ට. ඒක සාමාන්‍ය දෙයක්. බැංකුවක් අරින්නේ උදේ 9ට. එහෙනම් the banks open. banks කියන්නේ බහුවචන. එහෙනම් අපිට යොදන්න වෙන්නේ ක්‍රියාපදේ බහුවචන ස්වරූපේ. එහෙනම් banks open at 9 am. banks open at 9 am. 9ට තමයි බැංකු අරින්නේ. අපි ගන්නවා මාකට් එකෙන් එළවලුයි පළතුරුයි. අපි මිලදී ගන්නවා. මිලදී ගන්නවට කියන්නේ buy. අපි නම් we. එහෙනම් we කියන්නේ බහුවචනයක්. එහෙනම් අපිට යොදන්න වෙන්නේ we buy. අපිට කියන්න බෑ we buys කියලා. buys කියන්නේ ඒක වචන. we නම් බහුවචන. එහෙනම් we buy vegetables and fruits from the market. we buy vegetables and fruits from the market. ඒකත් පුරුද්දක්. සිරිතක්. ඒක හොඳට මතක තියාගන්න. අපි මෙහෙම කිව්වොත් අපිට කියන්න ඕනේ ඇය කවි ලියනවා. එහෙනම් she writes poems. she writes poems. මෙන්න මෙහෙම සමහරු ලියනවා. සමහරු කියනවා she writes a poem. එතකොට a poem කියන්නේ කවියක්. එතකොට යා කවියක් හැමදාම ලියනවද? නෑ. කවියක් ලියනවා නම් අපිට තේරෙන්නේ මේ දැන් තමයි මේ දැන් කවියක් ලියලා ඉන්නවා. එහෙනම් she writes poems වෙන්න ඕනේ. she writes poems. ඇය කවි ලියනවා. ඇය හැමදාම උදේම අවදි වෙනවා. she wakes up early morning every day. every day හැමදාම. she wakes up early morning every day. එයා හැමදාම උදේම අවදි වෙනවා. මිස්ටර් සිල්වා උගන්වන්නේ ඉංග්‍රීසි. මිස්ටර් සිල්වා උගන්වන්නේ එයාගේ පුරුද්දක්. එයා ඉංග්‍රීසි ටීචර් කෙනෙක්. එයා උගන්වන්නේ ඉංග්‍රීසි. එහෙනම් මිස්ටර් සිල්වා teaches English. Mr. Silva teaches English. ඔහු පන්තියට එන්නේ බොහොම කලාතුරකින්. එයා කලාතුරකින් තමයි පන්තියට එන්නේ. He comes to class once in a blue moon. once in a blue moon කියන්නේ බොහොම හාව හඳ දකින්න වගේ. අපි කියන්නේ බොහොම කලාතුරකින්. He comes to class once in a blue moon. සමහර වෙලෙන්දෝ රවට්ටනවා. වංචා කරනවා මිනිස්සුන්ට. some sellers cheat රවට්ටනවා වංචා කරනවා people මිනිස්සුන්ට. some sellers cheat people. ඇය ඉංග්‍රීසි පන්තියට යනවා හැම සෙනසුරාදාවකටම. හැම සෙනසුරාදාවක නම් every Saturday. she goes to English class every Saturday. she goes to English class every Saturday. එයා හැමදාම හැම සෙනසුරාදාටම ඉංග්‍රීසි පන්තියට යනවා. මගේ අම්මා සාමාන්‍යයෙන් සාරිස් තමයි පාටි එකකට අඳින්නේ. සාමාන්‍යයෙන් my mom usually wears සාමාන්‍යයෙන් අඳින්නේ saris for parties. my mom usually wears saris for parties. මම මගේ ග්‍රෑන්ඩ් පේරන්ට්ස් ලව ආච්චි සීයයි බලන්න යන්නේ මාසිකට සැරයක්. මාසිකට සැරයක් නම් once a month මාසිකට සැරයක්. I visit my grandparents once a month. I visit my grandparents once a month. මම මගේ ආච්චි සීයයි බලන්න යනවා මාසිකට වතාවක්. ඇය සාමාන්‍යයෙන් කාර්යාලයට අඳින්නේ
saris. She usually wears saris to the office. She usually wears saris to the office. සමහර ළමයි මහන්සි වෙලා වැඩ කරනවා. ඒක හැබිට් එකක්. ඒගොල්ලන්ගේ පුරුද්ද. එහෙනම් some children work hard. Some children work hard. අපේ අම්මා මගේ අම්මා හැමදාම උදේට වතුර වීදුරුවක් බොනවා. ඒක යාගේ හැබිට් එකක්. එහෙනම් my mom drinks. My mom drinks. බලන්න S එකක් එනවා. මොකද my mom කියන්නේ singular. My mom drinks a glass of water every morning. හැමදාම උදේට. My mom drinks a glass of water every morning. ශ්‍රී ලංකාව අපනයනය කරනවා තේ පිටරටවලට. එහෙනම් ශ්‍රී ලංකා exports tea to foreign countries. Sri Lanka exports tea to foreign countries. මගේ යාළුවා මට උදව් කරනවා මගේ ඉගෙනීමේ වැඩවලට. එහෙනම් my friend helps me to do my studies. My friend helps me to do my studies. මං හිතන්නේ ඔයාලා හොඳට තේරුම් ගන්න ඇති. හොඳට මතක තියාගන්න මේවට ing මේවා මොනවත් වෙන්නේ නැහැ. ඔයාලට මතක තියාගන්න තියෙන්නේ මෙච්චරයි. සිරිතක් වශයෙන් කරන නැත්නම් පුරුද්දක් වශයෙන් කරන සිද්ධ වෙන දෙයක් ගැන කියනකොට අපි යොදන්නේ ක්‍රියාපද ඒක වචන බහුවචනයට හරවගෙන ඒක වචන ක්‍රියාපද නාමපදත් එක්ක ඒක වචන ක්‍රියාපදත් අයතුරු සියලුම බහුවචන නාමපදත් එක්ක බහුවචන ක්‍රියාපදත් ing නැතුව යොදනවා කියලා විතරයි. ඉතින් මේක හොඳට මහන්සි වෙලා ඉගෙන ගන්න කටපාඩම් කරගන්න සමහර වාක්‍ය. එතකොට ඔයාලට අමතක වෙන්නේ නැහැ. ඉතින් මේ ටික හොඳට පුරුදුලා ප්‍රැක්ටිස් කරලා තියාගන්න. මේ වගේ තවත් පහසු ලෙසන් එකකින් මම ඔයාලව මුණ ගැහෙන්නම්. ස්තුතියි මගත් එක්ක හිටියට. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මගේ channel එක තාම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, යාළුවන්ටත් බලන්න, ෂෙයා කරන්න. Thanks.